බෙන්ටෙන් විශ්ව තුළ මේ වෙනකොට ක්ලසිකල් සිරිස් එක ඒ වගේම ඒලියන් ෆෝස් අල්ටිමේට් ඒලියන් ඒ වගේම ඔම්නිවර්ස් වගේ සිරිස් තුනේ නාන ප්‍රකාර ඒලියන්ස්ලා ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඉතින් මේ අතරින් අපි අමතක කරන්න බැරි චරිත කීපයක් ඉන්නවා. බිග් චිල් කියාවි එකෝ කියාවි තව ඉන්නවා නාන ප්‍රකාර ඒලියන්ස්ලා සෙට් එකක්. ඉතින් මේ අතරින් පවර්ෆුල්ම ඒලියන් කවුද කියලා අහුවොත් ගොඩක් අය උත්තරේ උනේ ඒලියන් එක්ස්. ඒ වගේම කැමතිද දැනගන්න ඒලියන් එක්ස්ට අමතරව බෙන්ටෙන් බලවරලෝසු ඉන්න තවත් පවර්ෆුල් ජීවීන් කීප දෙනෙක් ගැන. එහෙනම් එකතු වෙලා ඉන්න අහිත්සෝන් අලුත්ම වීඩියෝ එකත් එක්ක ඔයා මේ වීඩියෝ එකට ගොඩාක්ම කැමති වෙයි. ඒ වගේම ඔයා බෙන්ටෙන් බලවරලෝසු ඇතුලේ ඉන්න ප්‍රියතම ඒලියන් කවුද කියලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් වැඩි විස්තර නැතුව ජොයින් වෙමු අපේ වීඩියෝ එකට. හියුමන්ගසෝර් එහෙම නැත්නම් අපි මෙයාව මහා උරගතවන්තයෙක් කියලා හඳුන්වනවා. ඇත්තටම මෙයා ඇවිල්ලා පිටසක් වල ඩයිනෝසර් කෙනෙක්. මෙයාගේ වර්ගය තමයි වොක්සෙසෝරියන් කියලා කියන්නේ. මෙයා ජීවත් වෙන්නේ ටෙරාඩිනෝ කියන ග්‍රහ ලෝකේ. පෙනුමෙන් නම් මනුස්ස උරගයෙක් වගේ වෙනවා. ඒ වගේම මෙයාගේ තද දුමුරු පාට හැමකින් තමයි නෝමල් ෆෝම් එකේදී මෙයා ඉන්නේ. හැබැයි අල්ටිමේට් හියුමන්ගසෝ වෙනකොට මෙයාට හැම තද කොළ පාට වෙලා මෙයාගේ පිටට මාරම ශක්තිමත් කටු තියෙන ඉබි කට්ටක් වගේ ෂෙල් එකක් එනවා. ඒ වගේම මෙයාගේ වලිගයත් ටිකක් වෙනස් වෙලා කටු බෝලයක් අග්ගිස්සට එනවා. මෙයාගේ හැකියාවන් සහ ශක්තියින් ගැන බැලුවොත් මුලින්ම අපිට මතක් වෙන මෙයාගේ ශක්තිය. මොකද මෙයාට හැකියාවක් තියෙනවා ගොඩාක් බර වස්තුවක් වුණත් පෘථුවිය ආසන්නයේ කක්ෂයට පවා විසි කරන්න. ඒ විතරක් නෙමෙයි මෙයා කිසි ගේමක් නැතුව DNA aliens ලගේ ships පවා විනාශ කරපු අවස්ථා තියෙනවා. මීට අමතරව හියුමන්ගසෝ කියලා කියන්නේ ක්‍රිස්ටල් සේපියන්ස්ලා වගේ කට්ටියට වඩා ගොඩාක්ම ශක්තිමත් කෙනෙක් කියලා කියන්න පුළුවන් ගොඩක් අවස්ථාවලදී. මීට අමතරව අපි තව පවර්ස් ටික කෙටියෙන් හඳුන්වගෙන ගියොත් මෙයාට මෙයාගේ ශරීර ප්‍රමාණය බර අවශ්‍ය විදිහට අඩු සහ වැඩි කරගන්න පුළුවන්. ඊළඟට මෙයාට ස්පේස් එකේ සර්වයිව් වෙන්න පුළුවන්. හල්ක් වගේ ගොඩාක් පිමි පනින්න පුළුවන්. මෙයාගේ වලිගයත් මාර විදිහට ශක්තිමත්. ඊළඟට මෙයාට ෆයිටිං කරන්න හැකියාව. මෙයා තව ඕනම ඒ කියන්නේ ගොඩාක් ලොකු පවර්ෆුල් පව සර්ජස් පවා දරාගෙන ඊට එරෙහිව ගමන් කරන්න මෙයාට හැකියාව තියෙනවා. මීට අමතරව මෙයාට ෂොක් වේව්ස් අර්ත්ක්වේක්ස් පවා ජෙනරේට් කරන්න මෙයාගේ ශක්තියෙන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙයාගේ දුර්වලතාව ගැන අපි පොඩ්ඩක් කෙටියෙන් කතා කරන්න ඕනේ. මේ අතර මූලිකම දුර්වලතාව තමයි මෙයාගේ ස්ට්‍රෙන්ත් එක සමහර අවස්ථාවලදී ලිමිට් වෙනවා ගොඩක් ෆයිට් කරනකොට. මෙයාට ලේසර් බීම්ස් වලට නියුරෝ ෂොක් බ්ලාස්ට්ස් වලට වගේ මෙයා වල්නරබිලිටි එකක්. ඒ කියන්නේ දුර්වලතාවක් දක්වනවා. ඉතින් මීට අමතරව ඉලෙක්ට්‍රිසිටි එක මෙයාගේ දුර්වලතාවක්. ඊළඟට අන්ඩර් වෝටර් කියන්නේ වතුර යට හුස්ම ගැනීමට මෙයාට පොඩ්ඩක් අපහසුතාවක් තියෙනවා. තව මෙයාට හරියට පහර දුන්නොත් මෙයාගේ දණහිස් සහ කකුල් ප්‍රදේශයන් වලට තුවාල කරන්නත් අවස්ථාව තියෙනවා. හැබැයි මෙයාව අන්ඩර් එස්ටිමේට් කරන්න එපා. මොකද ෆයිට් එකකදී මෙයා ගොඩක්ම ලොකු පවර් හවුස් චරිතයක් වෙනවා. ඒලියන්ස්ලා ලිස්ට් එකේ ඊළඟට ඉන්න ඒලියන්ගේ නම තමයි ෆීඩ්බැක් කියලා කියන්නේ. මෙයා අනිත් ඒලියන්ලාට වඩා මාර්ම වෙනස් ඒලියන් කෙනෙක්. ඒ වගේම බෙන් වැඩිම මාරයක් පාවිච්චි කරපු ඒලියන් විදියට නම දරන්නේ මෙයා තමයි. මොකද අවුරුදු 11 දී ක්ලාසිකල් බෙන් 10 සීරීස් එකේ ඉඳලා පාවිච්චි වුණ කෙනෙක් තමයි මේ. හැබැයි මෙයා අපි පළවෙනි වතාවට දකින්නේ ඔම්නිවර්ස් කියන සීරීස් එකේදී. ඔම්නිවර්ස් සීරීස් එකේදී පොඩ්ඩක් බෙන්ගේ හිස්ටරි එක සමහර තැන් වලින් පොඩ්ඩ වෙනස් කරලා තියෙන නිසා ඒක කියන විදිහට නම් මෙයාව පරණ සීරීස් එකේ ඉඳලම බෙන් යූස් කරලා තියෙනවා. මෙයා ඇවිල්ලා කන්ඩක්ටොයිඩ් කියන ජීවීන් වර්ගයට අයත් ජීවීන් විශේෂයක්. ඉතින් මෙයා ඉන්නේ ටෙස්ලා ඕ කියන නෙබියුලා එකේ. ඒ වගේ මෙයාගේ ස්වරූපය ගත්තොත් කළු පාට සහ කොල්ල පාට තියෙන හමක් එක්ක තමයි මෙයා ඉන්නේ. ඊළඟට මෙයාගේ ඔළුවේ ඇන්ටනා දෙකක් තියෙනවා. ඒ වගේම වලිගයක් තියෙනවා. මේ ඇන්ටනා සහ වලිගය අග්ගිස්සේ ප්ලග් වගේ දේවල් වලින් තමයි මෙයාගේ නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් මෙයාගේ ශක්තිය සහ හැකියාවන් ගැන කතා කරනකොට මෙයාට පුළුවන් ඕනම බල ශක්තියක් අවශෝෂණය කරගන්න. ඉතින් මෙයා මේකට අර ප්ලග් වගේ දේවල් යූස් කරනවා. ඒ වගේම ඊළඟට මේ ප්ලග් වලින් උරා ගන්න මේ බල ශක්තිය මෙයාට පුළුවන් ආපස්සට මේ අර ප්ලග් වගේ තියෙන දේවල් වලින්ම රීඩිරෙක්ට් කරලා ප්‍රහාරයක් විදිහට දියත් කරන්න. ඊළඟට මෙයාට මේ එනර්ජි එක ස්ටෝරේජ් කරගෙන ඉන්න හැකියාව තියෙනවා. ඊළඟට මෙයාට පුළුවන් වෙනවා ඇබ්සොබ් කරගන්න බල ශක්තිය ගබඩා කරලා තියෙනකොට ස්ටෝරේජ් කරගෙන ඉන්න බල ශක්තියයි ඊළඟට අලුතෙන් උරා ගන්න බල ශක්තිය දෙකම එකතු කරලා අමුතු ආකාරයේ ප්‍රහාරයන් දියත් කරන්න. ඊළඟට මෙයාට ලයිට්නින් ස්ට්‍රයික් එනර්ජි බෝල්ස් හදන්න හැකියාවක් තියෙනවා. ඊළඟට මෙයාට ඉලෙක්ට්‍රික් එක්ස්ප්ලෝෂන්ස් ඒ කියන්නේ විද්‍යුත් පිපිරීම් වගේ දේවල්
කරන්න මෙයාට හැකියාවක් තියෙනවා. මෙයා සාමාන්‍යයෙන් විද්‍යුතය ඒ වගේ පැත්තට ඉන්දියට මෙයාගේ ශක්තියත් අපිට නොසලකා හරින්න බෑ. ඒ වගේ මෙයා මාර ස්පීඩ් ඒ වගේම මෙයාට ගොඩක් ලොකු පිමි පනින්න පුළුවන්. ඉතින් මෙයා මේ නිසාම මෙයා මාරම ඩයිනමික් සුපර් හීරෝ කෙනෙක් වෙනවා බෙන්ගේ ඒලියන් ලිස්ට් එකේ. ඉතින් මීට අමතරව මෙයාගේ අපි දුර්වලතා ගැන පොඩ්ඩක් කතා කරොත් මෙයාව සරින් සරයට මෙයාට පව එක ලැබෙන මෙයාව චාර්ජ් කරගන්න වෙනවා. මොකද මෙයාට පව එක නැතුව ගොඩක් වෙලාවට සටන් කරන්න අමාරුයි. ඊළඟට මෙයාගේ ඇන්ටෙනා දෙක නිසා මේ ගොඩක් සතුරුන්ට මෙයාව ඇන්ටෙනා දෙකෙන් හදලා උස්සලා පොළේ ගහන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒ වගේම මෙයාගේ ඉලෙක්ට්‍රික් බ්ලාස්ට් ඒව සමහර වෙලාවට මෙයාට පාලනය කරගන්න අමාරු වෙනවා. ඒවයි පව එක වැඩිකම නිසා. ඉතින් බේසිකලි මෙන්න මෙයා ගැන කතා කරන්න තියෙන මූලිකම කරුණු ටික තමයි ඔය. අල්ටිමේට් ඒලියන් බලපු කෙනෙක්ට නම් ඊළඟට අපි කතා කරන්න ඉන්න ඒලියන් හරිම සුපුරුදු ඒලියන් කෙනෙක්. මේ තමයි ක්ලොක්වර්ක් කියලා කියන්නේ. මෙයා මල්ටිවර්ස් එක දෙපාරක් විතර සතුරන්ගෙන් බේරගත්තා කියලා කිව්වොත් තා පිළිගන්නවද? ඔව්. මොකද මෙයාට තියෙන හැකියාව තමයි කාලයත් එක්ක සෙල්ලම් කරන එක. මෙයා පෙනුමෙන්නන් ටිකක් රොබෝ කෙනෙක් වගේ. ඒ වගේම මෙයාගේ ඔළුවේ දැති වගේ තියෙනවා. ඊළඟට කොළ පාටට රවුමක් මැදින් තමයි මෙයාගේ ටයිම් රේස් යවන්නේ. ඉතින් වැඩි කතා බහක් නැතුව මෙයාගේ වර්ගය ගැන අපි කතා කරොත් මෙයා ක්‍රෝනෝසේපියන් කියන වර්ගයට අයත් වෙන ජීවියෙක්. ඉතින් මෙයාගේ පවර්ස් ගැන පොඩ්ඩක් අපි කතා කරනකොට මුලින්ම අපිට කතා කරන්න වෙන්නේ මෙයා යවන ටයිම් රේස්. ඒ කියන්නේ කාල කිරණ ගැන. ක්ලොක්වර්ක්ට හැකියාවක් තියෙනවා. එයාගේ පපුවේ කොළපාට රවුමෙන් වගේම අත්වලින් කොළපාට කාල කිරණයක් විහිදුවන්න. මේකෙන් පුළුවන් මෙයාට වෙන කාලෙකින් ආව කෙනෙක්ව ඒ කාලෙටම යවන්න යම්කිසි වස්තුවක් හෝ ජීවියෙක්ගේ තියෙන මේ ජීවි කාලය ඉක්මනටම ගත කරවලා එයාව දූවිල්ලක් බවට පත් කරන්නත් පුළුවන්. ඊළඟට කාල අවකාශයෙන් මැකිලා ගිය කෙනෙක්ව ආයව ගෙන්නන්න පුළුවන්. ඊළඟට අදාළ අයව අදාළ ටයිම් ලයින්ස් වලට යවන්නත් මෙයාට හැකියාව තියෙනවා. ක්ලොක්වර්ක්ට හැකියාවක් තියෙනවා යම්කිසි ස්ථානයක යම්කිසි කාලයක් ඇතුළත සිදුවුණු සිදුවීමක් ප්‍රොජෙක්ට් කරන්නේ. කියන්නේ නිකන් හොලෝග්‍රෑම් එකකින් වගේ එළියට දාන්න. ඒ වගේම මෙයාට එන්හාන්ස් පවර් ශක්තියක් තියෙනවා. මේ SMS ශක්තියක් තියෙන කෙනෙක් නෙමෙයි. ඊළඟට ස්පේස් එකේ සර්වයිව් වෙන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් දේවල් මෙයාට කරන්න පුළුවන්. ඒ වගේම මෙයාට ටයිම් ට්‍රැවල් කරන්නත් හැකියාව තියෙනවා. නමුත් Ben 10 මේ දේ සඳහා ලොකුවට පුහුණු වීමක් නම් වෙලා නැහැ. ඉතින් මෙයාගේ දුර්වලකම් ගැන පොඩ්ඩක් අපි කතා කරොත් මෙයාට ගොඩක් වෙලා ක්‍රියාශීලී විදිහට ඉන්න බෑ. දුවන්න කියන්න බෑ. අපි ඔමිනිවර්ස් එකේ දැක්කන මෙයාට දුවන්න කියන ලොකුවට අමාරුයි. ඒ වගේම අර ෆීඩ්බැක් එක තිබුණා වගේ මෙයාට තියෙනවා සිද්ධිය. මෙයාගේ ටයිම් රේස් ගොඩක් වෙලාවට out of control වෙනවා. ඉතින් මේ පවර් එක out of control වෙනකොට වටේ ඉන්න අයට දෙන්න තියෙන හානිය ගොඩක්ම වැඩි. ඉතින් මෙන්න මේව තමයි ප්‍රධාන වශයෙන් ක්ලොක්වර්ක්ට තියෙන දුර්වලතා. හැබැයි කිසිම අවස්ථාවක මෙයාව අවතක්සේරු කරන්න නම් එපා. ෆීඩ්බැක් සහ මෙයා කියන්නේ Ben 10ගේ ඔරලෝසුව තුල ඉන්න ගොඩක්ම පවර්ෆුල් ජීවින් දෙන්නෙක්. Ben 10ගේ පවර්ෆුල්ම ඒලියන් කියලා කියනකොට ගොඩක් අයට මතක් වෙන්නේ ඒලියන් X උනාට තවත් ඒලියන් කෙනෙක් ඉන්නවා ඔයාට අමතක කරන්න බැරිම. මෙයාගේ නම තමයි ඇටොමික්ස්. ඇටොමික්ස් කියන්නේ පට්ටම මිස්ටීරියස් චරිතයක්. මොකද මෙයාගේ ජීවීන්ගේ වර්ගය මොකක්ද? ඊළඟට මෙයා එන ග්‍රහලෝකය මොකක්ද? මේ කියන කාරණා හැම දෙයක්ම ගැන කිසිම සඳහනක් නැහැ තාම. හැබැයි මෙයා අපිට මුලින්ම හම්බෙන්නේ ඇල්බීඩෝ එක තියෙන සටනකදී. මේකෙදී මෙයා ඇල්බීඩෝට මාරම ගේමක් දීලා මාරම විදිහට මෙයා පරාද කරන්න සමත් වෙනවා. මෙයාගේ හැඩරුව ගැන පොඩ්ඩක් කතා කරොත් මෙයා සුදු පාට රොබෝ කෙනෙක් වගේ. ඒ වගේම මෙයාගේ ඇඟ ඇතුලේ කොළ පාට කෙමිකල් ද්‍රාවණයක් ගමන් කරනවා කියලා අපිට පේනවා. ඒ වගේම මෙයාගේ පර්සනැලිටි එකෙන් මෙයා ටිකක් මොළ කකුලොස්. එහෙම නැත්නම් බ්‍රේන් ස්ටෝම් වගේ. මෙයා කතා කරන්නේ හරිම ඔෆිෂියල් ලැන්ග්වේජ් එකකින්. මෙයාගේ ආතල්ම සිද්ධියක් තමයි මෙයා සටන් කරනකොට එක්තරා ආකාරයක වචන සෙට් එකක් කිය ගායනයක් කරන වගේ තමයි සටන් කරන්න. ඒ තමයි හාමීනා කියන වචන සෙට් එක. මේක මම කියනවට වඩා ඔයා කාටුන් එක බලනකොට නම් මේක මාර මාතල්. ඉතින් මෙයාගේ පවර්ස් ගැන පොඩ්ඩක් කතා කරොත් මේ ඇටොමික්ස්නේ. ඇටොමික්ස්ේ නමට අනුව මෙයාට පරමාණු නාස්තික ශක්තියක් තමයි මෙයාගේ ඇඟේ තියෙන්නේ. ඉතින් මේ කෙමිකල් සහ මේ නාස්තික බල ශක්තිය නිසාම මෙයාට පුළුවන් ඇටොමික් බ්ලාස්ට්ස් ඇති කරන්න, ඊළඟට ඇසිඩ් වගේ කෙමිකල්ස් නිර්මාණය කරන්න. ඒ වගේම මෙයාගේ පංචස් එහෙම තියෙනවා. නියුක්ලියර් පංච් කියලා, නියුක්ලියර් කික් කියලා මෙයාට හැකියාවන් තියෙනවා. මේ පංච් සහ කියන්නේ මේ පහරදීම් වලදී මෙයාගෙන් පිටවන ශක්තිය නිකන් මාරම ශක්තියක්. මින් පංච් එකක් කෑවොත් නිකන් අර ගොඩ්සිලාගෙන් කනේ පාරක් කෑවා වගේ සීන් එකක් තමයි වෙන්නේ. ඒ වගේම මෙයාට තියෙනවා පවර් එකක් නියුක්ලියර් විනර්, නියුක්ලියර් එක්ස්ප්ලෝෂන් කියලා. ඒ කියන්නේ නියුක්ලියර් විනර් එකෙන් වෙන්නේ එක්තරා ආකාරයකට අයන් මෑන්ගේ ආක් රියැක්ටර් එකකින් පිට වෙනවා වගේ ශක්ති කදම්බයක් පිට වෙලා කෙලින්ම වටේ ඉන්න පදාසෙම ඉන්න එනිමීස් ලව නොකවුට් කරලා දාන්න මෙයාට හැකියාව තියෙනවා.
ඉතින් මේ වගේ තව මිට අමතරව මෙයාට ෆ්ලයිට් ඇබිලිටි එක කියන්නේ මෙයාට පාවෙවි පියාඹන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊළඟට මෙයාගේ ස්පීඩ් එක පට්ටම වැඩි. ඒ වගේම ස්පේස් එකේ සර්වයිව් වෙන්න ඒ වගේම මෙයාට තාප ශක්තිය නිර්මාණය කළා ගැමාරේ ප්‍රහාර දීම් වගේ දේවල් කරන්න පුළුවන්. මෙයාගේ ශක්තියක් ඔයාලට අව탁සේරු කරන්න නම් බෑ කිසිසේත්ම. මෙයාගේ දුර්වලකම් ගැන පොඩ්ඩක් කතා කරනකොට ඔයා ශක්තිය ගැන කතා කරනකොට දැක්කම මෙයාට තියෙන එසේම ශක්තියක් නෙවෙයි කියලා. හැබැයි මේ ශක්තිය යූස් කරනකොට කැච් එකක් තියෙනවා. ඒ තමයි මෙයා මෙයාගේ පවර්ස් යූස් කරනකොට ටිකෙන් ටික මෙයා මහන්සියටපත් වෙනවා. ඒ කියන්නේ මෙයාගේ ස්ටැමිනා එක ලිමිට් වෙනවා නිකන් ගොඩ්සිලාගේ වගේ. ඉතින් අන්න ඒක තමයි මෙයාට තියෙන එකම දුර්වලතාව. පිළිගන්න පුළුවන් දාට. ඔව්. ඇත්තටම කිව්වොත් මෙන්න මේ කාරණාව නිසා තමයි මෙයා මාරම පවර්ෆුල් ජීවියෙක් බවට පත් වෙන්නේ. ඉතින් ඔයා මේ අතරින් මේ මම නම් කරපු ඒලියන් සෙට් එක අතරින් ප්‍රියතම ඒලියන් සහ වා හිතන විදියට පවර්ෆුල්ම ඒලියන් කවුද කියලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. තවත් බෙන්ටන් වීඩියෝ එකක් ඕන නම් මොකක්ද මාතෘකාව ඔයාට ඕන බෙන්ටන් වීඩියෝ එක ඒකත් කමෙන්ට් කරන්න. අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකල් subscribe කරන්න අපිව. Stay safe, stay hype.